longitude for your long life and health. Yeah. And get ready to listen with the devotion these words of the Buddha chanted by the monks. And if you can chant together, you can join with our chant. Sadhu, sadhu, sadhu. Bhagavato arahato samma sambuddhasse. Namo tassa bhagavato samma sambuddhasse. Tassa bhagavato arahato samma sambuddhasse. Arahan samma sambuddho vijjacharana sampanno sugato lokavidu anuttaro purisa dhamma satta deva manussanam buddho bhagavati bhagavata dhammo sandittiko akaliko e passiko upanayiko pacchattang vinyo hiti supatipanno bhagavato savaka sangho jupatipanno bhagavato savaka nyaya patipanno bhagavato savaka sangho samiti patipanno bhagavato savaka sangho yadidam chattari purisa yugani atta purisa puggala esa bhagavato savaka sangho avuneyyo pavuneyyo Anjali karaniyo anuttaram punyakketam lokasati Sankutan ratanatrayam etena satcha vajjena Pasutan ratanatrayam etena satcha vajjena Pasutan ratanatrayam Matta kusalena amtan santam padam abhisamecha sakko ujuca sujuca suvacho chasse muduvanatimani santussakocha subarocha appakichocha salla ukavutti santindriyocha nipakocha kulesu ananugiddo nacha kuddan samachare kinchiye Vinyo pare upavadeyum sukhino vake mino hantu sabbe satta bhavantu sukhitatta ike chipana bhutatte tasa vata varava anavase sadigava Majjima rasa kanuka tula ditta vayeva adhitta echa dureva santi avidure bhutava sambhave siva sabbe satta bhavantu sukhitatta Nikubbeta nati manyeta katta tinam kanche bhyarosana patiga sanyananya manyasa dukkha Michaya mata yataniyam puttam ayusa eka putta manurakke evampi sabbe Mana sambhavaye aparimanam mettancha sabbe lokasmin mana sambhavaye aparimanam Tiriyancha asambhadam averam asapattam dittam charanni sinno vasayano vayavatasya vigatamiddo Etam satin adetteya brahma metam viharam idama udittincha anupagamma silavadassanena Sampanno kame suvinaya gedan Nai jatu gabba seyam punare titi Tena satcha vajjena Sambarukkam vinasatu Tena satcha vajjena Sambarukkam
भयो विनश्यतु एतेन सच्च वञ्चेन सर्व रोगो विनश्यतु विवज्जन्तु सर्व रोगो विनश्यतु माते भवत्वन्तरायु सुखे दीर्घायु भवतु सब मंगलं रक्खन्तु सब देवता सब बुद्धानुभावेन सदा सुद्धि भवन्तु ते भवतु सब मंगलं रक्खन्तु सब देवता सब धम्मानुभावेन सदा सुद्धि भवन्तु ते भवतु सब मंगलं रक्खन्तु सब देवता सब संघानुभावेन सदा सुद्धि भवन्तु ते भूतानां पापग्गह निवारणा परितस्सानुभावेन हन्तु ते सम्मुपद्दवे निमित्तं अवमंगलं च योचामनापो सकुनस्स सद्दो पापग्गहो दुःसुपिनं अकन्तं बुद्धानुभावेन विनाशमिन्तु यन्दुं निमित्तं अवमंगलं च योचामनापो सकुनस्स सद्दो पापग्गहो दुःसुपिनं अकन्तं धम्मानुभावेन विनाशमिन्तु अवमंगलं च योचामनापो सकुनस्स सद्दो पापग्गहो दुःसुपिनं संघानुभावेन विनाशमिन्तु कप्पत्ता च निद्दुःखा भयप्पत्ता च शोकप्पत्ता च निःशोका हुन्तु सब्बे पिपानिनो ददन्तु सद्दाय शीलं रक्खन्तु सब्बदा भावनाभिरतान्तु गच्छन्तु देवता सब्बे बुद्धा बलप्पत्ता पच्चेकानं चयं बलं अर्हन्तानं च तेजेन रक्खं बन्धामि सब्बसो सब्बे बुद्धा बलप्पत्ता पच्चेकानं चयं बलं अर्हन्तानं ञ्च रक्खं वन्दामि सब्बसु හොඳයි මූලාසනේ වැඩ සිටින ඇමරිකාවේ නිව් ජර්සි බෞද්ධ විහාරස්ථානයේ මහා විහාරයේ විහාරාධීශවර අපේ නායක මහා ස්වාමීන්ද්‍රයාණන් වහන්සේගෙන් ඊළඟට වැඩ සිටින अपे नेपाले स्वामींद्रयानंद वहंसे उन्हांसे न्यूजर्सी महाविहारे वैदेइने अनेक अपे कल्याण मित्र पंडित हामुद्रुवन वहंसेला देनम एम विहारे वैदसितिन ओब वहंसेला शिवनमगेन अपि पादाभिवंदनेन युक्तव अवसर इल्ला सितिनवा एता केटि अनुशासनावक दीर्घ अनुशासनावक नेमेइ सिद्ध करन्नट मे पिंकम मालावे निमाव सटहां करमे इतिंग अपे डेलान आर्यवंश मैतितुमात निमाली आर्यवंश मैतिनियात तामुतुं पिंकम मालावक असुगिय दाहत्वेनिदा तमाई आरंभ करन्नट यदुने दाहत्वेनिदा इंदला विसी हतरवेनिदा वेनकं अपे वाशिंगटन डीसी मैरीलैंड एवगेम नॉर्थ वर्जीनिया කියන පළාත්වල ධර්මානුශාසන අටක් හෝ නවයක් පැවැත්වුවා. ඊට පසුව තමයි අපේ ඔබතුමන්ලා ජීවත් වෙන මේ පළාතට වැඩම කළේ නිව් ජර්සි, ස්ටැටන් අයිලන්ඩ් සහ ක්වීන්ස් නිව්යෝක් නිව්යෝක් මහා විහාරය. ඉතින් ඒ ස්ථානවලත් ධර්ම දේශනා අපිට සිත කරන්නට අවස්ථාව ලැබුණා. යනුව මම හිතන්නේ අපිට සජීවීව පිරිස පිටියට දහසකට අධික පිරිසකට මේ රටේදී ස්ථාන ගණනාවකදී දේශනා පවත්වන්න අවස්ථාව උදා වුණා. ඒ වගේම අපි ඊයේ දේශනාව විතරක් සජීවීව විකාශනය කළා බුද්ධ පුතුන් Facebook පිටුවේ.
අද වෙනකොට 14 දහසක් පමණ මේ දේශනාව ශ්‍රවණය කරලා තිබෙනවා අපේ ලෝකෙ පුරා ඉන්න ශ්‍රාවක ශ්‍රාවිකාව. ඉතින් විශාල පිරිසකට ධර්ම දානයක් දෙන්න ඔබතුමාට මැතිණියට අවස්ථාව හම්බුණා. ඉතින් දුලා දෙන්නෙක් ඉන්නවා අද තමයි 얘 දෙන්නත් මුණ ගැහුනේ. ඉතින් 얘 දෙන්නත් මේ පින්කමේ දායිකාවෝ. ඒගොල්ලොන්ගේ දායකත්වයත් සම්බන්ධයත් මේ උතුම් පින්කමට තියෙනවා. මේ පින්කම මාලාවටම අරමුණු ප්‍රධාන කීපයක් තියෙනවා. එකක් ඔබතුමාගේ අදට යෙදෙන ජන්මදිනය. දිලානාරිය වංශ මැතිතුමාගේ. ඉතින් ඇත්තටම එතුමාට ඕනි වුණේ මේ ජන්මදිනයට මේ නිවසට මාව වැඩම කරවා ගන්න. ඒක තමයි එතුමාගේ අවශ්‍යතාවය වුණේ. පස්සේ තමයි පින්කම ටිකක් දිග්ගැස්සුනේ සති දෙකක් විතර. වැඩි පිරිසකට මේ වඩින වෙලාවේ බණ ටිකක් කියන්න සූදානම් කරන එක හොඳයි කියලා. ධාම් ශ්‍රද්ධාවේ මාස ගානකට කලින් මේ පින්කමට එතුමා ලංකාවට ඇවිල්ලා මාව මුණ ගැහිලා එතුමාගේ හිත මිත්‍රයෙක් වන පාසල් මිතුරෙක් වන ශශීන්ද්‍ර රාජපක්ෂ මහත්මයා අරහත් සම්බන්ධීකරණය වෙලා ඉතින් මා මුණ ගැහිලා ඉල්ලා සිටියා මේ පින්කමට වඩින්න කියලා. නමුත් අපි ඔක්කොම සූදානම් කරගෙන හිටියත් ලංකාවේ හදිසියේම චන්ද දිනය කිව්වා නොවැම්බර් 16 කියලා. එතුමටත් රාජරාජ මහාමාත්‍යාදීන් හරි සම්බන්ධයිනේ නේද? ඉතින් ඔය කාරණා එක්ක මුලින් මෙහෙ කරන්න තිබිච්ච පින්කම් මාලාව මුලින් අපි වොෂින්ටන් DC පැත්තට යොමු කරගත්තා. ඒ අනුව තමයි අවසානයේට මේ පළාතේ කෙරෙන පින්කම් මාලාව සූදානම් කරගත්තේ. හැබැයි ඒක හොඳට ගියා. මොකද හේතුව 30 වෙනිදා ඔබතුමාගේ උපන්දිනයේ දවසේම පින්කම් මාලාව එහි පරිසමාප්තියක් විදිහට ඔබතුමාගේ නිවසට මහ සංගරුවන වඩම්මලා දම් පූජා කරලා පිරිත් ශ්‍රවණය කරලා හොඳ ආශිර්වාදයකුත් ලබාගෙන පින්කම් මාලාව නිමා කරන්නට අවස්ථාව ලැබුණා. ඉතින් නිව් ජර්සි නගරේ පැවැත්විච්ච පළවෙනි දේශනාවට වගේම අද ඔබතුමාගේ උපන්දිනයට සුබපතන්නත් අපේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ශ්‍රී ලංකා නිත්‍ය නියෝජිත නේ අපේ තානාපතිනිය මේ ස්ථානයට පැමිණිලා තිබෙනවා. තව පවුලේ බොහෝ හිතවතුන් හිතවතියන් ඒ අයගේ දුවදරුවෝ විශාල ප්‍රමාණයක් මේ ස්ථානයට මේ උතුම් පින් කටයුත්ත සඳහා ඇවිල්ලා තියෙනවා. ඉතින් දානය කොටස් තුනකට ධර්මයේ අපිට සමහර තැනක හමු වෙනවා. දාන වර්ග තුනක්. ආමිස දාන, අභය දාන, ධර්ම දාන කියලා. දානය කොටස් තුනකින් විස්තර කරනවා ඇත. එතන ආමිස දාන කිව්වේ දැන් ඔබ ටික වේලාවකට පෙර තථාගතයන් වහන්සේ ඇතුළු කොට මහා සංඝ රත්නයට පූජා කළා ආහාර පාන පළතුරු වර්ග පැන් ආදී දෑ ඔබ පූජා කර. ඊට අමතරව කොට මෙට්ට ඇඳ ඇතිරිලි ඉඩ කඩම් මිල මුදල් ඕනෑම භෞතික ද්‍රව්‍යමය දෙයක් යමෙක් යමෙකුට පූජා කරනවා නම් ඒකට කියන්න පුළුවන් ආමිස දානයක් කියලා. ඒ කියන්නේ අපේ මෙටීරියල් මොනවා හරි දෙයක් තව එක්කෙනෙකුට අපි පිරිනමනවා නම් ඒක ආමිස දානයක්. ඒක දීමක් ඒක ඒ දීම ඇතුලේ අපිට දේවල් ලැබීමත් තියෙනවා. ඒ දීම ඇතුලේ ඒක ලැබීමකුත් තියෙනවා පෙරලා. ඉතින් ආමිස දානය බුද්ධ ශාසනය උගන්වනවා වැඩිපුර පින් සිද්ධ වෙනවා කියලා සිල්වතුන් ගුණවතුන් අරමුණු කරගෙන දුන්නා. අනුග්‍රහයක් පිණිසත් දෙන්න පුළුවන්. එතෙන්දි සීලාදී ගුණ කාරණා සලකන්නේ නැහැ. එතන අර අවශ්‍යතාවය සලකන. උදාහරණයක් විදියට ගත්තොත් මෙහි ඉන්න හෝම්ලස් අයටනේ ඔබ යම් යම් පරිත්‍යාග සිත කරන වෙලාවල් තියෙනවා. ලෝකෙ දුප්පත් රටවල් වල ඉන්න අයට ඔබලා යම් යම් පරිත්‍යාගයන් සිත කරනවා. මා දකිනවා එහෙම ඩොලර් එක එකතු කරනවා, පාවිච්චි කරපු දේවල් ටිකක් පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ දේවල් එකතු කරන මෙහි එක එක මේ සෝෂල් වර්ක් ප්‍රොජෙක්ට් තියෙනවානේ. එතකොට ඒවට ඔබ දෙන්නේ අර නැති බැරි අයට ඒව දෙන්න ඕනි කෙනෙක්. ඒවෙනුත් පින් සිද්ධ වෙනවා. ඒ කටයුතු කරන කෙනුත් පින් සිද්ධ වෙනවා. දැන් මට ආරංචි වුණා දිලන් මහත්මයාලා හම්බන්තොට ප්‍රදේශේ දැන් එන සතියේ
මම හිතන්නේ ලංකාවට ඇවිල්ලා පාසල් දරුවන්ට පාසල් උපකරණ බෙදා දෙනවානේ ලංකාවට ඇවිල්ලා ඉතින් ඒ වගේ ලොකු පින්කම් කරනවා ඒවා ඒවා අනුග්‍රහයක් පිණිස දෙන දාන ඒවා කරන්න ඕනේ මිනිස්සු පැවිද්දොත් ගිහියොත් අපි කවුරුත් ඒ අනුග්‍රහයක් පිණිස නැතිබරි අය වෙනුවෙන් දුප්පත් අය වෙනුවෙන් අවශ්‍යතා තියන අය වෙනුවෙන් අපි ඒව දෙන්න ඕනේ දැන් කෙනෙකුට ප්‍රශ්න තියෙනවා ඉතින් ඒවයි දිත් පිනක් සිද්ධ වෙනවද කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙනවා දක්ෂිණා විභංග සූත්‍රයේදී කිසිම සීලයක් නැති වුණත් කිසිම ගුණධර්මයක් නැති වුණත් පවප්පිනක් විශ්වාස කරන සම්මාදිට්ඨිකෙක් නුණත් එවැනි කෙනෙකුට හරි යමක් යමක් දුන්නොත් දුන්නා වගේ 10 ගුණයක ආනිසංසයක් හම්බෙනවා දක්ෂිණා විභංග සූත්‍රයේදී දුන්නා වගේ 10 ගුණයක දැන් ඔය අපිට දන් දෙනකොට ඔළුවට එනේවනේ සමහරුගේ මූණ බලලා අපිට හිතනවා මෙයාට දීලා පින් සිද්ධ වේද හොරෙක් වගේ මූණ නේද දේපද්දෙත් කොහෙද ඊරයක් බීලා වගේ කියලා කවුරු හරි ආපන් අපිට ඔළුවට එනවා දෙන්න යනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙන ඒව සලකන්න එපා ඔබ එයාට ඒ වෙලාවේ අවශ්‍ය දේ දෙන්න ඒකේ දෙන්න දුන්නම ඔබ ප්‍රාර්ථනා නොකරත් ඔබට හම්බ වෙනවා දුන්නා වගේ 10 ගුණයක ආනිසංසවරයක් දක්ෂින විභංග සූත්‍රය තියෙනවා මජ්ක්‍ධිම නිකායේ ගෞතමිය අරමුණු කරගෙන ආනන්ද තෙරණහන්සේ අභියස දේශනා කරපු දසමක ඒ නිසා අපි ඒ වගේ පින්කම් කරන්න ඕන නමුත් අපිට මහ ආනිසංස ලබන්න ඕන නම් අපි දන් දීම පූජාවක් විදියට කරන්නේ සීලවන්තකම ගුණවන්තකම ආධ්‍යාත්මිකව දියුණු වෙච්ච උත්තමයන්ට දැන් ආධ්‍යාත්මිකව දියුණු අයට අපරාධයක් කළොත් මහ බලගතු අකුසල් වෙනවනේ දැන් අපි අපේ ශාසනයේ උගන්වන භයානකම පව් පහක් තියෙනවා බුදුවරයෙකුගේ ඇඟේ ලේසොලවන එක රහතන් වහන්සේ නමක් ඝාතනය කරන එක මරණ එක සංඝ භේදය කරන එක අම්මා මරණ එක තාත්තා මරණ එක ඒවට කියනවා අපි මේ ශාසනයේ උගන්වපු භයානකම පව් පහ එපා ඒ පහට අමතරව තව තියෙනවා ඉදිරිපත් වෙන දේවල් ඔය ආර්යෝපවාදයේ වගේ රහත් වෙච්ච උත්තමයෙකුට මාර්ගඵලලාභියෙකුට නිඳා අපහාස කිරීම අපවාද උපවාද නැගී එකත් භයානක කුසලයක් එකත් කරන්න දෙපයි කියලා බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා මොකද එහෙම අනිතු විපාක ඇවිල්ලා තියෙනවා එහෙම අයට අපවාද උපවාද නිඳා කරන්න ගිහිපා නමුත් අර පව්පහරි භයානක මොන පින කරත් මුලට ඉදිරිපත් වෙලා විපාක දෙන්නේ අර පව්පහ මොකද හේතුව ඒ ඇත්තන්ගේ ගුණය වැඩි බුදුවරයෙකුගේ ගුණය අපිට කියන්න බැරි තරම් लियल पोत् प्रमाणिक लियांड बरितरा इच्छरट गुणयक सीलयक उतुंब वक्तिनो आध्यात्मिक तेवनी केनकुट अपराध्यक करत कठिन पिंकं सीयक करला तिबुनत ए कठिन पिंकं वला आनिसंस नेवे इसरहट एन्ने अर बुदुरजानन हंसिट करपु अपराध्य अकुसले आर्यन वहंसिट करपु अपराध्य अकुसले संघया भेद करपु एके अकुसले एतकोट एवाट विपाक वेडि वेन्ने ඒ අත්ංගාව තියෙන උදාහර ආධ්‍යාත්මික ಗುಣපැත්ත වැඩි නම් එවැනි කෙනෙකුට නරක කරොත් විපාක වැඩි. එතකොට එවැනි කෙනෙකුට අනිත් පැත්තට යමක් දුන්න ආනිසංසත් වේ. ඒකනේ පුද්ගලික දාන 14ක් දක්ෂිනා විභංග සූත්‍රයේ දේශනා කරනවා පුද්ගලික දාන 14න් ඉහළම ආනිසංස ලැබෙන්නේ පහළම ආනිසංස ලැබෙන්නේ සතෙකුට කැම ටිකක් දුන්නා. දුන්නා වගේ 100 ගුණයක් හම්බෙනවා. දැන් මේ හිටියනේ බෙලා නේද? දුවෙක් විදියට හදාගත්තේ නේද? ආ චූටි දුව කියලා. ආ මේ මං හිතන්නේ ගොඩාක් වේදනාවට පත් වුණා බෙලා චූටි දුව නේද? පුංචි සුරතල් බලුපැටියෙක් එයා මැරුණම ඔබ දුකට පත් වුණා. දැන් එයාට කැම බෙලක් දුන්නම ලැබෙන ආනිසංසය දුන්නා වගේ 100 වාරයක්. හැබැයි ඉහළම ආනිසංසය පුද්ගලිකව ඒක පුද්ගලික කැම බෙලක් නේ. ඒ වගේ පුද්ගලිකව යමක් දුන්නොත් ඉහළම ආනිසංස ලැබෙන්නේ ලෞතර බුදුරජාණන් වහන්සේට දුන්නා. අසංඛ්‍ය අප්‍රමාණයක් ආනිසංස හම්බ වෙනවා කියලා ධර්මයේ තියෙනවා. ඊටත් වඩා ආනිසංස හම්බ වෙනවා බුදුරජාණන් වහන්සේත් ඇතුළත් වෙන විදියට සංඝ රත්නයට දන් දුන්නා. සංඝයාටයි දන් දෙන්නේ කියලා දන් දුන්නා. එතකොට තුන් කාලෙටමයි තියෙන්නේ. එක කාලෙකටයි තියෙන්නේ ගාණක් නෑ එතන. ගුණයෙන් අසීමිත ගණනින් අසීමිත පිරිසක් තමයි එතකොට ඒ දාණයට සම්බන්ධ වෙන්නේ. ඒ නිසා ආමිස දානේ ආනිසංස වැඩිපුර ලබන්න ඕන නම් අපි සිල්වතුන් ගුණවතුන් අරමුණු කරගෙන මූණු නොබලා පුද්ගලිකත්වයේ නොසලකා දන් දෙන්න. දැන්
අපි අසරණයිට උදව් කරනකොට අපේ හිත එච්චර ලකුවටම පිරිසිදු වෙන්නේ නැහැ සමහර අපවිත්‍ර සිතුවිලි තේ අතර එනවනේ අපි දුප්පත් එක්කෙනෙකුට මොනවා හරි දෙන්න කලින් අපි මොන තරම්නම් හොයනවද එයා දුප්පත් මත ඒක හරිද ග්‍රාම සේවක ඒක කන්ෆර්ම් කරාද පන්සලේ හාමුදුරුවෝ ඒක ගැන තාපු මොකද්ද කමෙන්ට් එක ඔය කොහොම බලලා බලලා අපි හොයාගන්න අපිට වැඩිය පහද්ද කියලා එහෙම හොයාගෙන තමයි අපි ඉතින් ඒක දෙන්නේ ඒ දෙන්න යනකොටත් නිකන් හරි දෙන්න යන කට්ටිය වගේම ඒ පවුලේ අයත් ලස්සනට හොඳට ඇඳුම් එහෙම ඇඳලා හිටියොත් අපේ ඔළුව ආයෙත් කලබල වෙනවා මේ ඒගොල්ලොමද ඒ කියන්නේ මේ මනස කියන එක හැමතිස්සෙම අර දුප්පතුන්ට අසරණයින්ට දෙනකොට හොයන්න දඟලනවා ඒගොල්ලෝ අසරණමද ඒගොල්ලෝ දුප්පත්මද නැත්නම් මේක කපටිකමද ගොඩාක් ඒවා අපිට ප්‍රශ්න තියෙනවා එතකොට ඔය අපේ මාන්නකරකම වගේ චෛතසික තමයි ඕවට එළියට එන්නේ නේ එතකොට ඉතාලම පිරිසිදු හිතක් එනවා ඔබ මූණක් නොබලා අපි දන් දෙන්නේ මහා සංගරත්නයටයි කියලා දන් දෙනකොට එහෙම නරක සිතුවිල්ල මොකක්වත් එන්නේ නැහැ මොකද මූණ බැලුවොත් නේ ප්‍රශ්නේ නේ මූණ නොබලා අපේ සායනහන්සේ සංගීක වාක්‍ය කියද්දි කිව්වේ මේ ඉන්න සායනහන්සලා නෙමෙයි මේ දානේ මහා සංගරත්නයටයි කියලා भिक्षु संघस देम किन खोट ए उतुम भिक्षु संघ आट ओब दम दे तन बुधुरजान से तई ती केला अपे पंडित हमदुरु दाने संघ सत्तु करा दि संदाह करे आनीसा आमिष दानो ए विधियट दीला आने संसला बंड पुलवांग अद ओबट आयुष वर्णय सपय बल किन देवल प्रार्थना नोकरत लबेन उतुम दाने ओब सिद्ध करा इलांगट देवनी दाने अभय दाने අභයදානය සාමාන්‍යයෙන් අපේ සංස්කෘතියේ පුහුණු වෙලා තියෙන කුරුල්ලෝ නිදහස් කරන එක හරක් නිදහස් කරන එක ඒ වගේ මරණයට කැපවෙච්ච සත්තු එයින් මුදවන එක තමයි අභයදානයේ ලෙස අපේ සංස්කෘතියේ ගොඩාක් ප්‍රචලිත වෙච්ච ක්‍රියාකාරකම් හැබැයි මතක තියාගන්න ඕනේ අභයදානය පුහුණු කරද්දී අපි ඇත්තටම කරන්න ඕන එක තමයි ප්‍රාණඝාතයෙන් වළකින්න ප්‍රාණඝාතයෙන් වැළකුණොත් ඔබ මුළු විශ්වයටම අභය දුන්නා වෙනවා. කියන්නේ ඔබ ප්‍රාණඝාත නොකරන කෙනෙක් කියලා කියන්නේ ඔබ නිසා කිසි කෙනෙකුට මරණ බයක් ඇති වෙන්න දෙන්නේ නැහැ ඔබ. මගේ ජීවිතේ මෙයා නිසා නැති වෙයිද කියන අසහනය ඔබ ඇති වෙන්න දෙන්නේ නැහැ. මොකද ඔබ දිවි හිමියෙන් පානාති පාතා වේරමණි. මම පරපණ නැසීමෙන් වළකිමි කියන අදිස්ථානින් තවත් අපේ නැති බය බය නැති කරන්න පුළුවන් අදින්නා දානා වේරමණි මම ඔයාගේව හොරකම් කරන්නෙත් නෑ කියලා විශ්වාසයක් ඇති කරගන්න. කාමේසු මිච්ඡාචාරා වේරමණි මම ඔබේ පෞල් සංස්ථාවට ඇතුළත් වෙන්නේ නෑ ඒක මැදට ඇවිල්ලා ඔබට හානියක් කරන්නේ නෑ කිව්වොත් තව ටිකක් බය නැති කරන්න පුළුවන්. මේ ඔක්කොම මිනිස්සු බය වෙන කාරණා බෝරුව කේලම පරුස වචන හිස් වචන ඇතරම කිව්වොත් දස අකුසලයක කෙනෙක් නියලෙන කෙනෙක් ඉන්නවා යනු අනිත් අයට ඉන්න වෙන්නේ යා ඉන්න තැන බයෙන්ද නැද බයෙන් ඔබ දස අකුසල් කරණිකෙන් වලකින්න තීන්දුවක් ගත්තොත් අනුන් නොනසයින්න හොරකම් නොකර ඉන්න වැරදි කාමයට නොගින් ඉන්න බොරු නොකිය ඉන්න කේලම් නොකිය ඉන්න පරුස වචන නොකිය ඉන්න හිස් දේවල් නොකිය ඉන්න අනුන්ගේ දෙයට ආසා නොකර ඉන්න අනුන් නැසේවා කියලා හිතන එක නවත්තන්න ඔබ තීන්දුවක් ගත්තා මම කරන නරක වැඩවලයි හොඳ වැඩවලයි විපාක මට එනවනේ කියලා හිතන්න සම්මාදිටික වෙන මිත්‍යා දෘෂ්ටියෙන් අයින් වෙලා ඔබ පටන් ගත්තා ඔබ මුළු ලෝකෙටම අභය දානි දුන්නා අර ගවයෙක් නිදාස් කරනවාට වඩා ඒක පිට මං කියන්නේ සතුන් නිදාස් කරන්න එපා කියලා ඒක ඔබ කරන්න හැබැයි සීලය තමයි નિયමම අභය දානේ දෙන්න පුළුවන් කරන්නේ මොකද හේතුව ගවයෙක් අපිට එක සැරයක් මරණින් නිදහස් කරගන්න පුළුවන් වුණාට එයාට මරණ බය ඕනම වෙලාවක දැනෙනවද නැත් දැනෙනවා අපිට කරන්න පුළුවන් ඕනම සත්‍යයකට ඇති කරන්න පුළුවන් විශ්වාසයක් මම හින්දා ඔයා මැරෙන්නේ එචර ඒ බය විතරක් නැති කරන්න පුළුවන් ඒ බය ගෙදරටත් නැති කරන්න පුළුවන් අපිට හරකටත් නැති කරන්න පුළුවන් කූඹියටත් නැති කරන්න පුළුවන් නේ නැත්තම් අපි කොච්චර අබේදානේ දෙනවා කියලා හරක් එහෙම කුරුල්ලෝ නිදහස් කරාට වැඩ නැහැ නේ ගෙදරට එනකොට කරපොත්තේ කිටියොත් මෝටින් එකක් කරන් පස්සෙන් පන්නනවා නන්නේ ඒක කොස්ස අරන් ගහනවා නම් එතකොට ඉතින් අබේ එතකොට හරකට විතරයි අබේ
එනිසා අපි පානාතිපාතා වේරමණී කියලා ප්‍රාණඝාතයෙන් වැළකුණොත් එහෙම සත්තු මරණක නවත්තලා දැම්මොත් එහෙම අපි මුළු ලෝකෙටම අපේ දුන්නා වෙනවානේ එතෙන්ට තමයි එන්න ඕනේ අතනින් පටන් ගත්තට කමන්නේ හිත හදා ගන්නනේ එක එක පටන් ගත්තට කමන්නේ අර වගේ සත්තු නිදහස් කිරීමෙන් නමුත් මා යෝජනා කරනවා ඔබ සැබෑවටම අපේ දානය දෙන්න නම් සිල්පද ටික රකින්න අන්න එතකොට දෙවෙනි දානය සම්පූර්ණ. දැන් තුන්වෙනි දානය බුදු සාසනේ හරි මහා ඉහලින් අගය කළා. ඒ තමයි ධර්ම දානය. දැන් සති දෙකකට ආසන්න කාලයක් දිලන් මැතිතුමත්, නිමාලි නෝන මහත්මියත්, දෝනිලා දෙන්නත් මේ පවුලේ අය එකතු වෙලා කරපු උතුම්ම දාන පින්කමක් තමයි ධර්ම දානමේ පින්කම. ධර්මයේ උගන්වනවා ධර්ම දානේ ආනිසංසය සබ්බ දානං ධම්ම දානං ජිනාති. සියලු දානවලට වඩා ධර්ම දාණය උසස් උතුම් ඒව අනිත් ඒව පරද්දල ජය ගන්නවා කියලා. හේතුව තමයි ආමිස දාන කොච්චර දුන්නත් පිළිගත්තු පාර්ශවයේ හරි පිළිගන්වන පාර්ශවයේ හරි උතුම් මහා නුවණක් ලැබනවා කියන එක ටිකක් කියන්න අමාරුයි. සුළු නුවණක්, සාමාන්‍ය නුවණක්, කර්මඵල ඇදහිම් නුවණක් වගේ එකක් තමයි ආමිස දානය තුළේ වැඩෙන්නේ. ඒත් ඒ දානය පිළිගත්තා කියලා දැන් අපි අපිට ආයුෂ වර්ණයේ සැපේ බලය ලැබෙනවා. ඒ ටික පාවිච්චි කළා ඕනනම් අපිට තව නුවණ ටිකක් දිනු කරගන්නත් පුළුවන්. නමුත් කෑම හින්දම නුවණ හම්බ වෙනවා නම් මේ ලෝකේ ප්‍රඥාවන්තයෝගෙන් පිරිලා තියෙන්න බෑ කන කෑම වල හැටියට නේද? ඒ කියන්නේ කෑම හින්දම නුවණ හම්බ වෙන්නේ නැහැ. මිනිස්සුන්ගේ මේ විස්ඩම් කියන එකනේ, ප්‍රඥාව කියන එක, මිනිස්සු බුද්ධිමතුන් වීම කියන එක, ඒක මිනිස්සු ආයාසයෙන් කැපවීමෙන් ගොඩ නගා ගන්න ඕනි එකක්. ඒක කෑම හින්දම ලැබෙන්නේ නැහැ. දැන් ආමිස දාන දුන්නම ආයුෂ අනිවාර්යෙන් ලැබෙනවා, වර්ණය ලැබෙනවා, සැපය ලැබෙනවා, බලය ලැබෙනවා. ওই ටික පාවිච්චි කළොත් නම් දානේ වළඳපු හාමුදුරලට දැන් අපි අපෙන් පස්සේ ඔබ කෑම කෑවන් ඔබටත් ඕනනම් නුවණ වැඩි දියුණු කරගන්න පුළුවන්. ඊළඟට ගත්තාම ඔබ ධර්ම දානයක් ඊට වඩා වටින්නේ ඇයි කියනවා නම් බණපදයක් ඇහුවම කෙනෙකුගේ හිත නිමෙන නුවණ දියුණු වෙන පොඩි හරි චර්යාත්මක වෙනසක් ඇති වෙන ඒකයි ධර්ම දානයක තියෙන උතුම් බව. එක්වෙක් කෙනෙක් ආධ්‍යාත්මිකව ඉහළට ඔසවා තබන්න පුළුවන් ඇත්ත වශයෙන්ම ආමිස දාන හෝ අවේ දාන හිඳ නෙමෙයි ධර්ම දාන. දුසිල්වත් කෙනෙක් එක සිල්පදයක් කර රකින්න හිතන්න පුළුවන් බණහල. මිත්‍යා දෘෂ්ටික කෙනෙක් යක්තත් පිරිසෙන් අඩු මෙන්න පුළුවන් පව් තියනව නේද, පින් තියනව නේද කියන විශ්වාසයට කර්මඵල ඇදහිමකට ඒක මහා අනිසංසයක්නේ. කෙනෙකුගේ හිතට බණ අහලා පව් පින් ගැන විශ්වාසයක් ඇති වුණොත්, හොඳ නරක ගැන විශ්වාසයක් ඇති වුණොත් ඒ දහනේ ලබා දීපු කෙනාට කොච්චර ලොකු දෙයක්ද ඒක. එයා මුළු ජීවිතයක්ම අනිත් පැත්ත හැරෙව්වා වෙනවා. ඒක හරීම උදාර ක්‍රියාවක්. දැන් බලන්න ආමිස දානයක් අවසානයේ ඔව වේදානයක් අවසානයේ මාර්ගඵල ලාභියෝ බිහි වුණා කියලා බුදු බණේ අපිට හමු වෙනවා නැහනේ නේ. එහෙම අවස්ථා අපි දකින්නේ නැහැ. නමුත් සද්ධර්ම දේශනාවක් අවසානයේ සෝතාපන්න වෙච්ච ඇත්තෝ, සක්‍රුදාගාමි වෙච්ච, අනාගාමි වෙච්ච, අරහත් ත්වයටපත් වෙච්ච ඇත්තෝ ගැන අපිට බණ පොතේ ඕන තරම් තොරතුරු තියෙනවා. සද්ධර්ම ශ්‍රවණය අඛණ්ඩව කරන්න ඕනි කියලා යෝජනා කරන්නේ ඒකනේ. ඔකට කියන්නේ සුතානුග්ගහිතය කියලා. අනුග්‍රහිත කියලා සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍රයේ තියෙනවා නිවන් දකින්න කෙනෙකුට ලොකුම අනුග්‍රහය තමයි ශ්‍රුතය, සද්ධර්ම ශ්‍රවණය. ඉතින් ඒ අනුග්‍රහය තමයි ඔබතුමත් මැතිනියත් විශාල මුදලක් වියදම් කරලා මට ඉකොනොමි ක්ලාස් එකේවත් ඉන්න දෙපයි කිව්වා. ලක්ෂ ගාණක් වියදම් කරලා ව්‍යාපාරිකයෝ වෙන පැලැන්තියෙම මාවත් වඩම්ම ගත්තා. ගොඩාක් වියදම් කළා. මට ඔක්කොම පහසුකම් ඇතුවයි එන්න ඕනේ. ආවට පස්සේ මෙහි වැඩ ඉන්න සම්පූර්ණයෙන්ම පහසුකම් සලස්සලා දුන්නා. යන්නේ නැ හැම ගමන බිමනක්ම එතුමගේම වාහනේ සූදානම් කළා, රීදුරු මහතුරු දෙන්නෙක් දීලා ගොඩාක් මේ පින්කමට කැප වුණා. ඒ ඔක්කොම ධර්ම දාණයට කරපු අනුග්‍රහයන්නේ. ඒ පුද්ගලිකව මට නෙමෙයි ධර්මදේශකයාට. ධර්මය උගන්නන නිසා ඒ දහම් ගුරුවරයාට කරන පූජාවන් විදියට තමයි ඒ හැම දෙම කරේ. ඉතින් හරියට මිනිස්සු පනා සතුටුනා. හරියට සතුටුනා. මිනිස්සු හරියට ප්‍රශංසා කරා. පින්කම සංවිධානය කරපු වඩම්ම පුත්තන්ටත් පින් දුන්නානේ. ඒක හරි හොඳ දෙයක්. ඔබතුමාට ලොකු ආශිර්වාදාත්මක, මැතිනියට දෝනිලා දෙන්නට හරිම ආශිර්වාදාත්මක පින්කමක් තමයි
මේ ධර්මදානමය පින්කමක් විදියට එක දේශනාවක් නෙමෙයි දේශනා යටත් පිරිසෙන් 10ක් හෝ 11ක් විතර ප්‍රමාණයක් මේ රට තුල සිද්ධ කරගන්නට අපිට අවස්ථාව ලැබුණේ. ඉතින් ඒකෙන් අහපු ශ්‍රාවක පිරිසට විතරක් නෙමෙයි මේ මටත් පින් සිද්ධ වුණානේ. මොකද ධර්මය කියලා දෙන හාඳුනුන්ටත් පින් සිද්ධ වෙනවා. තමන් අවබෝධ කරගත්තු තමන් බණ පොතෙන් ඉගෙනගත්තු දෙයක් චූටි දෙයක් හරි මිනිසුන්ට කියලා දෙනකොට ඒ එතනත් අපේ තුල කරුණාව නිදියුනු වෙනවා. මෛත්‍රිය දියුනු වෙනවනේ මිනිසුන්ගේ හිතක් හදන්න ඕනේ කියන හැඟීම හොඳ හැඟීමක්නේ. එතකොට හාමුදුරුවන්ගේ කුසල සිද්ධි වෙනවා. අනෙක් කෙනාගේත් කුසල සිද්ධි වෙනවා. එතකොට දෙදෙනාටම හොඳ පිරිසිදු චිත්තචෛතසික ධර්මයන් දියුනු වෙන පින්කම තමයි ධර්ම දානය. දැන් ආමිස දානයක් දෙනකොට සමහර විට දෙන කෙනාගේ හිත පිරිසිදු ධර්මට ඒක වළඳන කෙනාගේ හිත පිරිසිදු නොවෙන්න පුළුවන්. නමුත් දෙන කෙනාගේ පිළිගන්න කෙනාගේ දෙපාර්ශවෙම හිත පිරිසිදු වෙනවා ධර්ම දානයක. මේ මේ මම විවිධ පැතිවලින් පෙන්වන්නේ ධර්ම දානය ඇයි වටින්නේ ආමිස දානයට වඩා. ඇයි ඒක උතුම් කියලා සාසනේ උගන්වලා තියෙන කෙනෙක්. ඒ නිසා අපි ධර්මය පුළුවන් තරම් අනිත් පිරිස වෙනුවෙන් පිරිනමන්නට අපි කටයුතු කරන්න ඕනේ. එතකොට අපිට සසරේ උපදින හැම භවයකම සත්පුරුෂය මුණගැහි සද්ධර්මයක් ඇහි. මොකද අපි කෙනෙක් සම්මාදිට්ඨික කරන්න කොට්ටක් හරි වීර්ය කළා තියෙන මේ ආත්මේ උත්සාහ කළා තියෙන එක බණ පදයක් හරි කියලා දෙන්න කිසිම ලාභයක් ලැබෙන දෙයක් නෙවෙන්නේ වෙන පුද්ගලිකව භෞතිකවනේ. මේ පිටරටක ලංකාවේ ඉන්න මම මෙහෙට වඩම්මල බණ කියව කියලා දිලම් මහත්තයාට මොනෝ ලබා ගන්නද? නමුත් දිලම් මහත්මයා නෝනා දෝනිලා දෙන්න මේ කරපු ක්‍රියාව තාම නිස්සරණ අධ්‍යාසී ක්‍රියාවක් නේ. තමන්ටත් බණ පදයක් අහලා තමන්ගෙත් හිත හදා ගන්න. ඒ වගේම තව පිරිසකට බණ අහන්න සලස්සලා එයත්න්ටත් සැනසෙල්ලක් ගෙනල්ලා දෙන්න. අත වශයෙන්ම මේ බණමාලාව වෙනස් කරේම මෙහි පිරිසට නිව්යෝක් නිව්ජර්සි පිරිසට මේ බණ මගහැරෙන්න හොඳ නෑ මේ ඡන්ද කටයුතු ඕවා මේවා එක්ක මේ මේ පින්කම දැම්මුත් කියලා නේ. මේ කොමියුනිටි එකට උදව්වක් කරන්න ඕනිමයි කියන හිතින්මයි පින්කම් මාලාව ඒ විදිහට කරේ. ඉතින් හරි ලස්සනට හොඳට මේ පින්කම් මාලාව සිද්ධ වුණා. දාන තුනක්ම මේ ටිකේම පුහුණු වුණා නේ. ආමිස දාන, අභය දාන, ධර්ම දාන. ආමිස දාන මට දම්පැන් පූජ කරමින් ඒ කටයුතු කරමින් අද දවසේ මහා සංඝරත්නයට සංඝ සතු දානයක් පූජා කරමින් කරගත්තා. මේ දවස් ටිකේම සිල්පද සමාදන් වෙමින් බණ අහන පිරිස නැවත නැවතත් සීලයේ පිහිටුවමින් අබේධාන පින්කමත් කරගත්තා. දැන් ටිකකට කලිනුත් අපේ නායක මහා තෙරුන් වහන්සේ වෙතින් අපේ පඬිත හාමුදුරුව වෙතින් පංචශීලයේ සමාදන් වෙලා ඒ උතුම් සීල ප්‍රතිපදාවට ඇවිල්ලා තවත් අබේධාන පින්කමකට සම්බන්ධ වුණා අද දවසේ. ඒ වගේම මේ වෙලාවෙ ටික වෙලාවක් හරි ධර්ම කොටාසයක් ශ්‍රවණය කරලා දානය පිළිබඳව තේරවාදී නිර්වචනයට ඇහුම්කම් දීලා හොඳට තථාගත දහමට අනුව ආමිස දානේ මොකද්ද, අභය දානේ මොකද්ද, ධර්ම දානේ මොකද්ද කියලා හොඳ දැනුමක් අවබෝධයකුත් ලබාගෙන මේ වෙලාවෙත් ධර්ම දානමය කුසලයක් කරගත්තා. ඉතින් අපි බොහෝම සතුටුයි මේ උතුම් පින් කටයුත්තට අපිට එන්න ලැබිච්ච එක ගැන. ඉතින් ඔබ දෙපළගේ විවාහ සංවත්සරයත් හෙටට යෙදෙනවානේ. ඉතින් දීර්ඝ කාලයක් ඔබතුමාට සාර්ථක වෙන්න ලැබුණ ඉතින් මේ වගේ නෝනා කෙනෙක් හම්බ වෙච්ච නිසානේ. ඒ නැත්තම් ඉතින් ඔය සාර්ථකත්වේ ලේසි නෑ. මොකද ඔබතුමා වැඩිපුර ඉන්නේ ගුවන් යානාවල, ඊළඟට විවිධ රටවල් වලනේ. ඔය යන යන ගමනට නෝනා ලෙඩ දාන්න ගියා නම් ඔච්චර දියුණු වෙයිද? ඔච්චර දියුණු වෙන්න ලැබුණේ මේ නෝනා බොහොම විශ්වාස කරන හින්දානේ. සාමි පුරුෂයා විශ්වාස කරලා, සාමි පුරුෂයාට ගරු කරලා ඒ ගමන යන්න නිදහස සහ විවේකය එක හරි අවශ්‍ය දෙයක් නේ, නේද? ඒවා එහෙමයි. ඉතින් ඒ නිසා ඒ ඒ ඒ ආශිර්වාදය නෝන මහත්තයත් එක්ක මේ ගෙවපු ජීවිතයේ මෙතුවක් කාලයක් ඔබතුමාට සාර්ථක වෙන්න ලැබිලා තියෙනවා. ඒක ලැබිලා තියෙනවා. හොඳ පින්වන්ත දියණිවරු දෙන්නෙක් හොඳට දැන උගත්කම තියෙන නේ. දැන් එක දෝනි කෙනෙක් නම් ව්‍යාපාරේ කටයුතු එක්කත් එකතු වෙනවා. අනිත් දෝනි අපිට ආරංචි වුණා ලොකු කම්පැනි එක CEO කෙනෙක් වෙන්න බලනවා කියලා නේද? අනාගතේ උඩට යන්න බලාපොරොත්තු වෙන ඉන්නවා කියලා මං අහුවා තාත්තගෙන් මොකද වෙන්නේ කියලා දූලා දෙන්නට.
එතකොට කිව්වා එයාගේ බලාපොරොත්තුව වෙන පැත්තක් අනිත් දුව දැනට ව්‍යාපාරික කටයුතු වලට සම්බන්ධ වීගෙන යනවා ඉතින් අපි සතුටුයි දෝනිලා දෙන්න ඒ කටයුතු තාත්තා එක්ක අම්මා එක්ක බොහෝම හොඳින් සාමකාමී හිතින් නේ ගැටෙන්නේ නැතුව කීකරු කමින් හොඳට ඒ කටයුතු වලට උදව් කරන එක ඒක අම්මටයි තාත්තට සැනසෙල්ලක් දෝනිලා ඔගොල්ලෝ හොඳට ඉන්නවා දකින්න එක තමයි අම්මයි තාත්තයි ඉතින් සතුටු වෙන ඒගොල්ලෝ වයසට යන යන සතුටු වෙන ඔයගොල්ලෝ සතුටින් ඉන්නවා දැක්කෝ ඔයගොල්ලෝ හොඳට ඉන්නවා දැක්කොත් ඔයගොල්ලෝ ලස්සනට ඉන්නවා දැක්කෝ ඔය දෙන්න අතර සහෝදරකම හොඳට තියෙනවා දැක්කොත් අක්ක නංගි හොඳට සතුටින් එකට ඉන්නවා දැක්කොත් එතකොට අම්මටයි තාත්තටයි ගොඩාක් සන්තෝෂයි කියලා ඒව තමයි දෙන්න පුළුවන් තෑගි නැතුව මේ අයට බර්ත්ඩේ ප්‍රසන්ට් කියලා වෙන දේවල් ගෙනත් දුන්නට වැඩ නැහැ ඔබ දෙපළ සහෝයුරියෝ දෙන්න ලෙස සතුටින් එකමුතුව හිටියොත් අම්මයි තාත්තයි ජීවිත අවසානෙ දක්වාම සන්තෝෂෙන් ඉන්නේ. ඒක තමයි බලාපොරොත්තු වෙන දේවල්. දරුවන්ගෙන් දෙමව්පිය හොඳට ඉන්න එක, ලස්සනට ඉන්න එක, සමගියෙන් ඉන්න එක. ඒව කරගන්න ඕනේ අනාගතේ. ඒ නිසා ඉතින් හොඳ විවාහ ජීවිතයකට හොඳ පවුල් සංස්ථාවකට අත්‍යවශ්‍ය ධර්ම අපි බොහොමයක් දැස් සාකච්ඡා කළා පහුගිය දේශනා කීපෙම මම අවසාන වශයෙන් කියන්නේ එකට ජීවත් වෙන්න ඕනේ නම් ගරු කරන්න තමයි ඉගෙන ගන්න. ගරු කර. ගරු කරනවා කියන්නේ බයට යටත් වෙන එක නෙමෙයි. තාම හොඳට අනිකාව තේරුම් අරගෙන අනිකාගේ වටිනාකම ගැන තමන්ගේ හිත ඇතුලේ වටිනාකමක් ඇති කරගන්න. අනිකා මගේ ජීවිතයට කොච්චර වටිනවද කියලා තමන් තේරුම් අරගෙන ඒ වටිනාකමට තමන්ගේ හිතේ අගයක් දෙන්න පටන් ගත්තොතින් ඔබගේ හැම ක්‍රියාවකම අනිත් එක්කෙනාට ගරුත්වයක් ඇතුව කටයුතු. මොකද ගෞරවය නැතුව සමගියෙන් හමු වෙන්න බෑ. ගෞරවය නැත්තම් සමගියෙන් කතා කරන්න බෑ. ගෞරවය නැත්තම් එකිනෙකා ගැන රෙස්පෙක්ට් කරන්න නැත්තම් එකිනෙකාට එකිනෙකා සාකච්ඡාව සමගියෙන් ඉවර කරන්න බෑ. රණ්ඩු වෙලා කුලල් කාගෙන ඉවර වෙයි. සහොද්ද ජීවිතයකට ලස්සන ජීවිතයකට වාසනාවන්ත ජීවිතයකට ඕන දෙමව්පියෝ දරුවෝ ගැන ගරුත්වයකින් ඉන්න එක දරුවෝ දෙමව්පියෝ ගැන ගරුත්වයකින් ඉන්න එක ආසල් වැසියෝ එකිනෙකා ගැන ගරුත්වයකින් ඉන්න එක සාමියා බිරිඳ එකිනෙකා ගැන ගරුත්වයකින් ඉන්න එක මේ ගරුත්වය කියන එක අනිකාව අවබෝධ කරගෙන අපි හරියට අපේ ආධ්‍යාත්මයේ අනිකාගේ වටිනකම තේරුම් ගත්තු ගමන් එළියට පේන එක තමයි ගෞරවය අනිත් එක්කෙනා තේරුණා නම් අපිට අනිත් එක්කෙනා කොච්චර වටිනවද කියලා අපිට දැනුණා නම් එළියට පේන දේ තමයි ගරුත්වය කියන්නේ අපේ. අපෙන් පේනවා යා අනිකාට ගරු කරනවා කියලා. ඒ නිසා ඒ ගරුත්වය හරීම වැදගත් ඉදිරියටත් ජීවිතය ගෙනියන්න අපි එකිනෙකාට ගරු කරන්න ඕන. සාමය පටන් ගන්න ගෞරවයෙන්. සැනසෙල්ල පටන් ගන්න ගරු කිරීමෙන්. රණ්ඩු ඉවර වෙන්න ගරු කිරීමෙන්. යුද්ධ නිමා වෙන්න ගරු කිරීමෙන්. ගරු කිරීම අතිශයින් වැදගත්. අතිශයින් වැදගත්. මේ ලෝකෙම සියලු දෙනාට ගරු කරන තත්වයන් ආවොත් කුමන අනන්‍යතාවයක් සහිත වුණත් එදාට මේ ලෝකේ සාමකාමීತನක් වෙනවා සාමකාමීತನ අපි අර එක්සත් ජාතීන්ගේ අර සංවිධානයේ ඒ ආයතනේ බලන්න ගියා ඒ යනකොටත් මේ මැතිනි මම දැක්ක එක ටේබල් එකක කතා කරමින් ඉන්නවා නේද අපේ සානාපතිනිය මම දැක්ක උඩ ඉඳන් බලනකොට ඔබතුමියත් එදා හිටියා එක මේ ටේබල් එකක කතාව පවත්තුමි ඉතින් ඒ තැන්වල උගන්නන්නේ අනිකාට ගරු කරන්න එතකොට ලෝකය සාමකාමී තැනක් වෙයි ලෝකය ලස්සන තැනක් වෙයි ඉතින් ගෙදරටත් ඕනේ බුද්ධාගමේ ඔකට කියන්නේ ගාරවෝච කියලා ගාරවෝච ගරු කරා මහා මංගල සූත්‍රය අපිට කිය ගරු කරා බය වෙන්න නෙමෙයි ගරු කරා මොකද බය වුණොත් බය ගිලිහිච්ච තැනදී අපි හිංසාව අපහුවට අවමන් කිරීල පටන් ගන්න. පහත් කිරීල පටන් ගන්න. හැබැයි හරියටම තේරුම් අරගෙන ගරුත්වය කියන එක ඇති කරගත්තොත් එයා හිටියත් නැතත් ඒ ගෞරවයට හානියක් වෙන දේ අපි කරන්නේ. ඉතින් ඒ ටික හොඳ විවාහ ජීවිතයක් තවදුරටත් ඉදිරියට යන හොඳ ෆැමිලි එකක් විදිහට ඉස්සරහට යන ඔබ හැම දෙනාටම ගොඩක් උදව් වෙන සංකල්පයක් ඒක. ඉතින් දැන් අපි මේ සියලු ආකාරයෙන් රැස් කරගත්ත පිං කුසල් විශේෂයෙන්ම නිමාලි නෝනාගේත් රුවිනි නෝනාගේත් පියාණන්නේ ඔබ දෙපළගේ මාදරණීය තාත්තා අභාවයට පත් වුණා ඊට අමතරව චූටි දියණිය ලෙස හදාගත්තු වෙලාට නේද එයාට අපි මේ පින් අනුමෝදනා කරමු පින් අනුමෝදන් වෙත්වා සූපත් වෙත්වා සැපවත් වෙත්වා ඒ වගේම මේ ස්ථානෙට ආපු ඔබ හැම දෙනාගේම නමින් මියගිය සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදනා කරමු
මේ පින් අනුමෝදන් වෙත්වා සුවපත් වෙත්වා සැපවත් වෙත්වා දින 14කට ආසන්න කාලයක් සද්ධර්ම දේශනාවන් පැවැත්වීමෙන් රැස් කරගත් සියලුම පින් කුසල්ද අද මහා සංඝ සතු දාණය බුද්ධ ප්‍රමුඛ මහ සංඝ රුවන උදෙසා පූජා කිරීමෙන් රැස් කරගත් සියලු පින් කුසල්ද අනුමෝදන් වන අපේ මේ භවයේ නෑයෝද මියගිය පිරිස සසර ගමනේ නෑයෝද උතුම් අමා මහ නිර්වාණ ධර්මයම අවබෝධ කර ගනිත්වා කියන සිත ඇති කරගෙන පැන් වාජනේ අරගෙන පැන්වත් කරන්නට කවුරුත් අනිත් අය ගාතාව කියන්න මහත්යලා අත ගහලා හොඳයි ඔතනින් තියාගන්න හා දැන් ගාතාව කියන්න දෝනිලා අත ගහන්න ගාතාව කියන්න ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ වහා පුරා පරිපූර්ෙන්ති සාගරං ඒවමේව හිතෝ දින්නම් තේතානං උපකප්පති උන්නමේ යතා නින්නම් පවත්තති ඒවමේව හිතෝ දින්නම් තේතානං උපකප්පති හොඳයි දෙවියන්ටත් අපි පින් අනුමෝදන් කරමු සම්යන් දෘෂ්ටික උතුම් පින් කැමති දිව්‍ය රාජ සමූහය මේ මන්දිරයට අධිගෘහිත ඉෂ්ට දේවතාවුන් වහන්සේ ඇතුළු කොට සියලුම දිව්‍ය රාජ සමූහය මේ පින් අත්කර ගනිත්වා සුපත්ත්වා සපවත්ත්වා දිව ඉසුරු වඩහ වර්ධනය කර ගනිත්වා දෙවියන්ද පින් කුසල් වැඩි දියුණු කරගෙන උතුම් අවබෝධයටම පත්ත්වා ඒ පින් අනුමෝදන් වන දෙවියන්ගේ අනන්ත ආශිර්වාදයේ අද ජන්මදිනයේ සමරන දිලා නාරි වංශ මැතිතුමනි ඔබතුමාද ලැබේවා ඔබතුමාට කැමැති තාක්කල් නිදුක්ව නිරෝගීව සුවපත්ව ජීවත් වෙන්නට ඔබතුමාට අද වගේ දවසක උප්පත්තිය ලබා දීපු ආදරණීය මෑණියන් වහන්සේ සුජීවත්ව සිටිනවා ප්‍යානන් වහන්සේ සුජීවත්ව සිටිනවා ඒ දෙපළට නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ චිරජීවනයේ උදා කර ගන්නටත් ඒ වගේම නෝනා මහත්මියගේ ආදරණීය ප්‍යානන් වහන්සේ සුජීවත්ව සිටිනවා ඒ ප්‍යානන් වහන්සේටත් දෝනිලා දෙන්නට ඒ වගේම ඔබ හැම දෙනාටම සියලුම දෙවියන්ගේ ආශිර්වාදය ලැබේවා කරදර බාධක දුරු වේවා අපල උපද්‍රව දුරු වේවා යහපත් සිතුම් පැතුම් ඉටු වේවා ඔබ සියලු දෙනාගේම ප්‍රාර්ථනාවන් සමුද කර ගන්නට දෙවියෝ උපකාර කරත්වා ආශිර්වාද කරත්වා සෙත් වඩත්වා බල වඩත්වා දෙවියන්ගේ ආශිර්වාදයෙන් ආයුෂ වර්ණයේ සැපේ බලය ලබා ගන්නට ශක්තිය උදා වෙත්වා උතුම් දෙවිවරු මේ පින් අනුමෝදන් වෙලා අමා මහ නිවනම අවබෝධ කර ගනිත්වා කියන සිත ඇති කරගෙන දෙවියන්ට පින් දෙමු ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගම් පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගම් මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගම් මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මං පරන්ති අවසාන වශයෙන් මේ මහා පිංකම් මාලාව කර ගන්නට ආශිර්වාද කළේ මූලාස්තනේ වැඩ ඉන්න අපේ නායක අමතුරු උන්වහන්සේට සත වර්ෂාදිග කාලයක් මේ සසුන් කෙත බබලවන්නට මේ මහ ද්වීපයේ තුළ උතුම් සද්ධර්මය ප්‍රචලිත කරවන්නට නිදුක් බව ලැබේවා නිරෝගී බව ලැබේවා සුපත් බව ලැබේවා අනිකුත් ගරුතර පඬිත් ස්වාමින් වහන්සේලා හැම දිනාටමත් ඔබ හැම දිනාටමත් මේ ස්ථානයට ආපුනාපු සියලු කල්‍යාණ මිතුරු මිත්‍රියන්ටත් පවුල හැම දෙනාටම මේ භවයේ පුරාම සත්පුරුෂයින්ගේ ඇසුරම ලැබේවා කල්‍යාණ මිත්‍රයින්ගේ ඇසුරම ලැබේවා උතුම් සද්ධර්මයේ මසන්නට ලැබේවා ධර්මානුධර්ම ප්‍රතිපත්ති පුරමින් ඊතාමික්මන් භවයකදී නිර්වාණ ධර්මය අවබෝධ කරගන්නට අපි හැම දෙනාටම මේ පින් කුසල් පාරමී ධර්ම වේවා සාදු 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 හොඳයි දැන් වන්දනා කරගන්න අපි වාදන සීලස්ස නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිච්ඡතු
හැම දිනාටම තුන් සරණින් යහපතක්ම වේවා තෙරුවන් සරණයි.